අපි අද තිස්ස ගියා. හරිද? ඉතින් එතනදී කියන්නේ තිස්ස වැවට පහළින් අර තිස්ස වැවේ ඇලක් යන්නේ. ඉතින් අපි ඒ ඇලෙන් එතන නවත්තලා බයික් එක නවත්තලා මේ දොඩම් වීදුරුවක් බොද්දි අපි දැක්ක අක්ක කෙනෙක් විකුණනවා මේ මොනාද ඉස්සෝ වඩි. හරිද? ඔයාලා බලන්නකෝ මේ වගේ ඉස්සෝ දැකලා තියෙනවද කියලා. මේ තමයි ඉස්සෝ වඩේ. හරිද? මේක ඉරටු වඩේ. ඉස්සෝ වඩේ නෙවෙයි, මේක ඉරටු වඩේ. මේක ඇතුලේ ඉස්සෝ නෑ. මේ ඉස්සගේ කෑල්ලක් අස්සේ ඉරට්ට ගහලා මේක රුපියල් 100යි. මේ ඉරට්ටේ ගහපු ඉස්සත් එක්ක මේ වඩේ රුපියල් 100යි. අනේ බැරි වෙලාවත් කන්න එපා මේ රෝල්ස් එකක් කන සල්ලි මේ. මේ මෙහෙම තිබ්බහම මං හිතුවේ ලොකු ඉස්සෙක් ඒක අස්සේ දාලා ඇති. රුපියල් 100යි. මෙන්න ගෙදර ඇවිල්ලා බලනකොට මේ ඉස්සගේ මසුත් නෑ. මන්ද පෝෂණය හැදිච්ච ඉස්සෙක්. ඉතින් මේකට තමයි ඉස්සෝ වඩේ කියන්නේ. කඩල බැලුවට ඇතුලෙත් නෑ. බිම් වැටුණාම. ඔව් බිම් වැටුණා. මේ මං වැටි ගලන් එන්නේ. හ්ම්. බිම් වැටුණා එක.